ආයිබෝවන් කියලා පිළිගන්නවා SL3 boss අපේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ගේම් එකක් නිර්මාණය කරගන්න හැටි ෆෝන් එකෙන්. ෆෝන් එකෙන් අතරම ගේම් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒත් ලොකු ගේම්ස් නම් බෑ. සාමාන්‍යයෙන් අපිට පොඩි 2D ගේම් එකක් නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා මොබයිල් එකක් භාවිතා කරලා. ඒ වගේම PC එකකින් නම් අපිට shooting game එකක්, FPS game එකක් වගේ ලොකු games නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වලට අපිට Unity, CryEngine වගේ engines බලා ගන්න පුළුවන් PC එකේ නම්. ඒත් Play Store එකට තාම ඒ වගේ engine එකක් release වෙලා නැති නිසා අපිට පුළුවන් Play Store එකේ තියෙන normal application එකක් භාවිතා කරලා game එකක් නිර්මාණය කරගන්න. අද නිර්මාණය කරන application එක තමයි Epic Game Maker කියන application එක. ඔයගොල්ලන් Play Store එකෙන් download කරගන්න පුළුවන්. මම මේ link එක description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන් පුළුවන් එතනින් download කරගන්න. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් මතක් කිරීමක් තියෙනවා. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක උඩ click කරලා bell notification on කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන් පුළුවන් මගේ videos එසෙනින්ම දැනගන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක්ද කියලා. හරි, මම කලින් කිව්වා වගේ ඔයගලන්ට පුළුවන් Epic Game Maker කියන software එක download කරගන්න. මම link එක description එකේ දාලා තියන්නම්. ඔයගලන් බලන්න Play Store එක මේ විදිහට open කරගන්න. Play Store එක open කරාට පස්සේ search bar එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ විදිහට Epic Game Maker කියන keyword එක search කරගන්න. ඊළඟට පුළුවන් මේ විදිහට ඔයගලන්ට බලා ගන්න ඒගොල්ලෝ දීලා තියෙන wallpapers වගේක් ඒගොල්ලන්ගෙන් play කරන්න පුළුවන්. 4.5 reviews තියෙනවා මේ software එකට. ඒ වගේම 1 million downloads තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හොඳ software එකක් තමයි. මේකට ඔයගොල්ලන්ට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් පොඩි 2D game එකක්. මෙන්න මේ වගේ පොඩි 2D game එකක් නිර්මාණය කරගන්න හැටි. ඒ කියන්නේ මෙන්න මේ වගේ game එකක් නිර්මාණය කරගන්න හැටි අපිට මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ ලේසියෙන්ම මෙතන තියෙන install කියන button එක click කරන්න. ඉතින් මම දැනටමත් install කරලා තියෙන නිසා තමයි මේ play කියන option එක තියෙන්නේ. ඒ වගේම දෙයක් මතක් කරන්න ඕනේ, මේ software එකෙන් online අපිට වෙන අයගේ levels play කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒ කියන්නේ මේ විදියට වෙන levels play කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට level එක create කරලා මේකට share කරන්නත් පුළුවන්. නැත්නම් publish කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට Play Store එකට publish කරනවා නම් අපිට පොඩි මුදලක් ගෙවලා මේ software එකට අපේ game එක එමන්න level කිහිපේ publish කරගන්න පුළුවන්. අපි දැන් මෙතන play කියන option එක click කරගන්න. ඔයගොල්ලන් download කරාට පස්සේ ඒ විදියට බලා ගන්න පුළුවන්. අපි දැන් ඉමු මේක load වෙනකම්. හරි, මේක load වුණාට පස්සේ මේ විදියට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. Epic Game Maker කියලා අපිට තියෙනවා මේ විදිහට local levels, online levels, exit කියන option තුන බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන යට settings icon එකක් තියෙනවා. අපි settings icon එක click කරොත් අපිට settings sound එක නැති කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේම music දාන්න පුළුවන්. ඊළඟට music in menu. ඔයගලන්ට ඇහෙන මේ music එක නැති කරන්න දාන්න පුළුවන් හැකියාව තියෙනවා. මම මේක දැනට off කරගන්නව නැත්නම් copyright එහෙම වදින්න ඉඩ තියෙන නිසා. අපි ආයෙත් menu එකට ආවොත් ඔයගලන්ට පුළුවන් local levels කියන option එකෙන් game එක නිර්මාණය කරගන්න. මම ඒක click කරනවා. මම වීඩියෝ එකේ අන්තිමේදී ඔන්ලයින් ලෙවල් එක ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද අනිත් අයත් මේ ගේම් එක හදලා දෙන්නේ කියලා. මේ තියෙන මම දැනට බාගෙට හදපු levels. මෙතන තියෙන ඔයගලන්ට play, edit, upload and share, remove කියලා. ඔයගලන්ට පුළුවන් මෙතන remove කියන option එකෙන් මේක remove කරන්න. ඒ වගේම play කියන එකෙන් play කරන්න, edit කියන එකෙන් අපිට තව වැඩ තියෙනවා නිර්මාණය කරගන්න. ඒ වගේම upload and share කියන option එකේ මේ level එක මේ application එකට share කරන්නත් පුළුවන්. ඔයාලට බලන්න මෙතන තියෙන යට plus mark එක click කරාට පස්සේ new world එකක් එහෙම නැත්නම් game එක හදා ගන්න පුළුවන් world එකක් create කරගන්න. මේ තියෙන්නේ අපේ character. ඒ වගේම මෙතන තියෙන යට block එකක්. ඒ වගේම අපි මුලින්ම මේ interface එක ගැන කතා කරොත් ඔයගලන්ට උඩින්ම තියෙනවා play button එක. අපි game එක play හදුවට පස්සේ play කරන්න පුළුවන් මේ play button එකෙන්. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙනවා share button එක. ඊට එහා පැත්තේ තියෙනවා menu button එක. ඒකෙන් පුළුවන් අපිට continue controls වගේ බලා ගන්න. ඊළඟට පුළුවන් අපිට මේ විදියට ඇවිල්ලා
බටන් වල සයිස් එක. ඒ කියන්නේ අපිට මේක ලොකු පොඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ රීසෙට් එක දීලා මේ සේව් කියන බටන් එක ක්ලික් කරන්න තියෙනවා. ඊළඟට කැරක්ටර්ස් කියලා මෙනු එකක් බලා ගන්න පුළුවන්. මේ කැරක්ටර්ස් කියන මෙනු එකෙන් අපිට එක එක කැරක්ටර්ස් රීප්ලේස් කරන්න පුළුවන්. මම මේ කැරක්ටර් එක ගත්තොත් ඔයගලන්ට පේනවා ඒ කැරක්ටර් එක රීප්ලේස් වුණා. මේ විදිහට අපි ගන්න කැරක්ටර් එක අනුව මේ කැරක්ටර්ස් වලට එක එක ස්පෙෂල් පවර්ස් තියෙනවා. ඒ විදිහට අපිට කැරක්ටර්ස් තෝරගන්න පුළුවන්. ඊළඟට දෙවෙනි එකට ගියොත් දෙවෙනි එකේ අපිට බ්ලොක්ස් බලා ගන්න පුළුවන්. මේ බ්ලොක් එකක් උඩ ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් මේ තියෙන කොටු උඩ ක්ලික් කරගෙන යන්න. එතකොට මේ විදිහට බ්ලොක් එකක් ප්ලේස් වෙනවා බලා ගන්න පුළුවන්. අදිසියොත් ඔයගලන්ට මේ විදිහට උඩින් බ්ලොක් එකක් ප්ලේස් වුණොත් ඔයගලන් මේ ඉරේස් කියන ඔප්ෂන් එකට ඇවිල්ලා මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ බටන් එක ක්ලික් වෙනවා. ඊට පස්සේ මේ පෙන්සිල් එක ඔප්ෂන් එකට ඇවිල්ලා ආයෙත් නැවතත් අපිට මේ විදිහට නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඊළඟට ඔයගොල්ලෝ ආයි බ්ලොක්ස් වලට ගියාට පස්සේ කාසල්. ඒ කියන්නේ අපි කාසල් එක සුවරූපේ ගේම් එකක් හදනවා නම් මේ විදිහට ගන්න පුළුවන්. ඇටික් ඒ කියන්නේ අයිස් වල තියෙන ස්වරූපේ මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම ෆෝරස්ට් ඒ කියන්නේ වනාන්තරයක ස්වරූපේ මෙතනින් ගන්න පුළුවන්. අපිට ගොඩක් තියෙනවා. මේ තියෙන ගහ, ඒ වගේම වතුර, ගල් ඒ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ රොබෝ ඒ වගේ ෆ්ලෝස් බලා ගන්න පුළුවන්. තව ටිකක් එහාට ගියොත් හෙලෝවින් කියලා අපිට දෙයක් තියෙනවා. ඒකෙනුත් අපිට ගොඩක් ඒවා ගත හැකි. ඩෙසර්ට් කියලා තියෙනවා. ඩෙසර්ට් එකේ ඒවත් ගත හැකි. ඒ වගේම තව තියෙනවා අපිට පේ කරලා ගන්න තියෙන ඒවා. කේව්, වයිල්ඩ් වෙස්ට් ටවුන් වගේ ඒවා. ඒ වගේම මෙතන කැන්ඩි කියන එකට ගියොත් තව එක එක දේවල් බලා ගන්න පුළුවන්. අන්ඩර් වෝටර් කියන එකට ගියොත් මුහුද යට වගේ හදන්න පුළුවන්. ඊළඟට අපි එනිමීස් කියන ටැබ් එකට ගියොත් මේගොල්ලෝ තමයි එනිමීස්ලා. මේක එක්කෙනාගෙත් පවර් තියෙනවා. අපි මේ එනිමි කෙනෙක් ක්ලික් කරලා මෙතනින් ප්ලේස් කරොත් ඔයගලන්ට පේනවා ඇති මේ එනිමියා ප්ලේස් වෙනවා. ඒ වගේම කැරක්ටරයි එනිමියයි ෆයිට් කරන්න පුළුවන් මේක අපි ප්ලේ කරොත්. මම ලෙවල් එකක් හදලා මම මේක ප්ලේ කරන හැටිත් කියලා දෙන්න. මේ එනිමීස් එකට ගියාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ අයිටම් කියන එකට යන්න. මේකෙන් අපිට එක එක ට්‍රැප්ස් වර්ග ඒ වගේම ඩෝස් කීස් මේ තියෙනවා ඔයගලන්ට ලැඩර්ස් ඒ වගේම ටෝච් ගොඩක් දේවල් අර නෝමල් 2D ගේම්ස් වල බලා ගන්න පුළුවන් සියලු දේම වගේ තියෙනවා. ඊට පස්සේ මේකෙත් අර විදියටම තමයි එක එක මේ ටැබ් එකෙන් ටැබ් එකට ගියාම එක එක දේවල් බලා ගන්න පුළුවන්. මේ විදියට රොබෝ තාක්ෂණය තියෙනවා, හෙලෝවින් එක තියෙනවා, ඩෙසර්ට් එක තියෙනවා, ඊළඟට අර සල්ලි දීලා ගන්න තියෙනවා තියෙනවා, කැන්ඩි, අන්ඩර් වෝටර් ඒ විදිහට ගොඩක් අයිටම්ස් බලා ගන්න පුළුවන්. මම මෙතනින් දැන් කාසල් කියන එකෙන් මම යනවා මෙන්න මේ ට්‍රැප් එකට. මේ ට්‍රැප් එක ගිහිල්ලා මෙතනින් ප්ලේස් කරාම ට්‍රැප් එක බලා ගන්න පුළුවන්. ඊළඟට බෑග්ග්‍රවුන්ඩ්. මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පුළුවන් අපි ඉන්න බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරන්න. ඔයගොල්ලෝ මේ තෝරගන්න අයිටම් එක අනුව මේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැන්ට දාලා තියන්නම්. ඒත් ඔයගොල්ලන් මැසේජ් එකක් එනවා ඇති මේ බෑග්ග්‍රවුන්ඩ් එක ගේම් එක ප්ලේ කරාම පෙන්වන්නම් කියලා. ඊළඟට ඔයගොල්ලන් පුළුවන් මේ පල්ලහැට આવොත් C ඔප්ෂන් එක ඇහැක ඔප්ෂන් එකක් තියෙනවා. ඒකෙන් පුළුවන් අපිට ගේම් එක බලා ගන්න. ඒ වගේම ඉරේස් ඔප්ෂන් එකෙන් මේ දේක් ඉරේස් කරන්න පුළුවන්. ආයි මේකෙන් අපිට ප්ලේස් කරන්න පුළුවන්. අපි දැන් බලමු ගේම් එකක් නිර්මාණය කරලා. මම මුලින්ම යනවා මේ බ්ලොක්ස් වලට. බ්ලොක්ස් වලට ගිහිල්ලා ෆෝරස්ට් කියන එකට ගියනවා. ඊට පස්සේ මම මේ කඳක් ගන්නවා. ගහක කඳ අරගෙන මම මේ විදිහට ප්ලේස් කරනවා. මේ විදිහට ගහ ප්ලේස් කරාට පස්සේ අපිට උස ගහක් එහෙම නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයි බ්ලොක්ස් වලට ගිහිල්ලා ගස් වල අතු ගන්නවා. ඊට පස්සේ මේ විදිහට අපිට වැරදිච්ච ගමන් අපිට මේ විදිහට බ්ලොක්ස් ගන්න පුළුවන්. ඉරේස් බටන් එකෙන් අපිට ඉරේස් කරන්න පුළුවන්. ඒ විදිහට ආයෙමත් අපිට ගිහිල්ලා අනිත් පැත්තට අත්ත ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපිට ඉස්සරහට ගේම් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම අපි මෙතන අයිටම්ස් වලට ගියොත් මේ කී එකක් දැම්මොත් විතරයි අපිට මෙතනින් ඉස්සරහා තියෙන ඩෝ එක ඕපන් කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ අයිටම් වල තියෙනවා අපිට ඩෝස්. මේ තියෙන මෙන්න මේ ඩෝ එක අපි මෙතනින් ප්ලේස් කරාත් අපි මේ ඩෝ එක අරින්න පුළුවන් මේ කී එකෙන් විතර. ඒ වගේම අපිට මේ මැනික් වගේ දේවල් දාන්න පුළුවන්. ඒ වගේ තව එක එක ඔබ්ස්ටිකල්ස් මෙතනට ඇඩ් කරන්න පුළුවන්. එනිමීස්ලා ඇඩ් කරන්න පුළුවන්. මේ එක එක එනිමීස්ලා එක එක පවර්ස් තියෙනවා. එතකොට අපිට වෙන ඩැමේජ් එක වැඩි, හෙල්ත් එක අපේ යන ප්‍රමාණය වැඩි. ඒ වගේ දේවල් වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ඔබ්ස්ටිකල් එකක් උඩින් වුණත් මේ එනිමි කෙනෙක් එමත් නැත්නම් ඕන දෙයක් ප්ලේස් කරන්න. මම මෙතනින් එනිමිව අයින් කරලා මම මෙතන ලැඩර් එකක් දානවා. නැත්නම් ප්ලේයට ගහින් උඩට නගින්න බැරි වෙන නිසා. අයිටම්ස් වලට ගියා. අයිටම්ස් වල මෙතන තියෙනවා ලැඩර් එක උඩ ඉන්නේ.
ලැඩර් වලට ගිහිල්ලා මෙහෙම ලැඩර් එක ප්ලේස් කරාට පස්සේ ලැඩර් එක උඩින් නැගලා අපිට එහා පැත්තෙන් පයින්න පුළුවන් විදියට තමයි මේක නිර්මාණය වෙන්නේ. මම මේකට ගිහිල්ලා මගෙන් ඩිලීට් වුණු එක ක්ලික් කරනවා. ඊළඟට පුළුවන් මෙතන ප්ලේ කියන ඔප්ෂන් එකෙන් මේක ප්ලේ කරලා බලන්න. save as කියලා අපිට level එක නම දෙන්නම්. මම මෙතන අපේ channel එකේ නම දෙනවා SL3 boys කියලා. ඒ වගේ මතක් කරන්න ඕන ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එකත් on කරලා මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාගෙන යන්න. හරි. මේ විදිහට මෙන්නම place කරාට පස්සේ save කියන option එක දෙන්න. ඊළඟට අපිට ටික වෙලාවකින් game එක play කිරීමේ හැකියාව තියෙනවා. මේ විදිහට පොඩි levels නෙමෙයි අපිට ලොකු level එකක් උනත් create කරගන්න පුළුවන්. ඔන්න ඔයගලන්ට පේනවා ඇති මම apply කරපු background එක වගේ ඒවා අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට මෙයාගේ power එකක් තියෙනවා. මෙතනින් එහාට අපිට යන්න මේ විදිහට jumps තියෙනවා. ඒ වගේම මේ power එකෙන් මෙයාට පුළුවන් ඔයාලට පේනවා ඇති එක එක powers තියෙනවා. අපිට මේ manic collect කරගන්න පුළුවන්. ඒ වගේම අපේ health bar එක බලා ගන්න පුළුවන්. අපි දැක්කන අපි die වුණා. මෙතන ඔයගලන්ට health bar එක බලා ගන්න පුළුවන්. මෙතන මම cancel කරලා අපි ආයේ play කරලා බලමු. ad එකක් යනවා. ඉතින් ads play වෙනවා මේකේ සමහර වෙලාවලට. ඊට පස්සේ අපි මේ play button එකේ නැවතත් play කරන්න පුළුවන්. මම මේ දෙන නැවතත් play කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදියට අපි ආයේ play වෙනවා. අපිට මේ විදියට ගිහිල්ලා අපිට මේ enemy පරාද කරන්න පුළුවන් මේ විදියට. මේ enemy බලවත් දැක්කනේ ඔයගොල්ලෝ අපි පරාද වුණා. අපි යමු online දීලා තියෙන මේගොල්ලෝ දීලා තියෙන game එක play කරලා බලන්න මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ කොහොමද කියලා. අපි මේ main menu එකට ගියාට පස්සේ online levels කියන එකට යන්න. ඊළඟට පුළුවන් මෙතන single player කියන එකට ගිහිල්ලා random level එකක් දෙන්න පුළුවන්. random level එක කියන්නේ අපිට ඒගොල්ලෝ කැමති level එකක් දෙනවා. ඊළඟට මෙතන loading වෙලා අපි මේ level එක play කරලා බලමු. ඔයාලන්ට පේනවා ඇති මේක ගොඩක් අමාරුයි වගේ නිකන් අපි ඒක play කරන්න නැතු වෙමු නැත්තම් මම හිතන්නේ lag වෙයි. හරි අපි මෙතනින් අපේ වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වගේ අලුත් තාක්ෂණය ගැන හොයන වීඩියෝස් දැනගන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් සුබ දවසක්.